ආයුබෝවන් ඔයාලට. ඔන්න අද මම ඔයාලට ගෙනාවේ අමුද්‍රව්‍ය 3කින් හරිම ලේසියෙන් හදන කෑමක්. මේක මම අද හදන්නේ කිරිපිටි වලින්. ඉතින් පුංචි වෙලාවකදී ලේසියෙන් ඔයාලට හදන්න පුළුවන්. පුංචි දරුවෝ ඉන්නවා නම් අනිවාර්යයෙන්ම එයාලා ගොඩාක් කැමති වේවි. ඉතින් මේවා හදන්න ගොඩාක් හැඳි ගන්න ලිප ළඟ ඉන්න ඕන නැහැ. පුංචි වෙලාවකදී ලේසියෙන්ම හදන්න පුළුවන්. අපි දැන් බලමු කොහොමද හදන්නේ මොනවද අපිට ඕන කරන්නේ කියලා. ඕන කරන දේවල් වල ලිස්ට් එකත් ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ පුරුදු විදිහටම තියෙනවා. මුලින්ම අපි මිශ්‍රණය දාන භාජනයක් සූදානම් කරගන්න ඕන. මෙන්න මේ වගේ හොඳට තෙල් තවර ගන්න. ඊළඟට මම මේක ගන්න ලේසි වෙන්න මේ වගේ පාච්මන්ට් කොලයක් දානවා. මේ පාච්මන්ට් කොලය වෙනුවට ඔයාලට පොලිතින් කොලයක් ගන්නත් පුළුවන්. මම දැන් මෙතන අරගෙන තියෙනවා මාගරින් ග්‍රෑම් 125ක්. මේ වෙනුවට ඔයාලට බටර්, මාගරින් මේ කැමති දෙයක් ගන්න පුළුවන්. ඔන්න දැන් අපේ මාගරින් ටික දිය වෙලා තියෙන්නේ. මෙන්න මේ වගේ එනකොට මම එකතු කරනවා කිරිපිටි කෝප්ප 2ක් ග්‍රෑම් වලින් නම් 250ක්. කිරිපිටි එකතු කරනකොට ඔක්කොම එකට කවලම් කරන්න එපා. මේ වගේ චුට්ට චුට්ට එකතු කර කර කවලම් කරගන්න. මේ මිශ්‍රණය හරිම ඉක්මනට අඩිය අල්ලනවා, කළු වෙනවා, පිච්චෙන්න බලනවා. ඉතින් ඒක නිසා ඔයාලා අඩුම ගින්දරේ තමයි මේ ටික කරගන්න ඕන. දැන් මේ මිශ්‍රණය චුට්ටක් වියලි ගතියට තියෙන්නේ. ඒ නිසා මම එකතු කරනවා තද උණු වතුර කෝප්ප කාලක්. කිරිපිටි ගත්ත කප් එකටම තමයි මම වතුර එකතු කළේ. ඉතින් ඒ නිසා තමයි මේ පාට තියෙන්නේ. තද උණු වතුර කෝප්ප කාලක් ඔයාලා එකතු කරගන්න. ඊළඟට මම එකතු කරගන්නේ ග්‍රයින්ඩ් කරගත්ත සීනි කෝප්ප 3 කාලක්. ග්‍රෑම් වලින් නම් 150යි. දැන් අපිට පුළුවන් මෙන්න මේ වගේ හොඳට කවලම් කරන්න. දැන් ඔයාලට පේනවා ඇති ටික ටික මේ මිශ්‍රණය එකට එකතු වෙනවා. සාමාන්‍යයෙන් විනාඩි 15ක් 20ක් ඇතුළත මේ මිශ්‍රණය අපිට හදා ගන්න පුළුවන්. මේ වෙලාවේදී ඔයාලට පේනවා ඇති තෙල් චුට්ටක් වෙන් වෙලා තියෙනවා. මිශ්‍රණය මෙන්න මේ වගේ මෘදුවට එන්න ඕන. මේ වගේ හොඳට කැරකිලා එන පදමට ආවම අපිට පුළුවන් කලින් සූදානම් කරගත්ත භාජනයට මාරු කරගන්න. දැන් උඩ ටික ලස්සනට මෙන්න මේ වගේ හදලා අපිට පුළුවන් මේක පැය කීපයකට ශීතකරණයට දාන්න. පැය 5ක් 6ක් ශීතකරණයේ දානවා නම් ගොඩක්ම හොඳයි. හොඳටම සෙට් වුණාට පස්සේ අපිට පුළුවන් මෙන්න මේ වගේ එළියට ගන්න. දැන් වටේ ටික අයින් කරලා මෙන්න මේ වගේ ලස්සන කෑලි 10කට කපා ගන්න පුළුවන්.
මේක හරිම වෙනස් විදිහේ අතුරුපසක්. දෝසිවල ස්වභාවය නෙමෙයි තියෙන්නේ. ඊට වඩා ටිකක් මෘදු ගතියට තියෙනවා. ඉතින් හරිම රසයි, හරිම ලේසි හදන්න. පුංචි දරුවෝ ඉන්නව නම් එයාලා ගොඩාක් කැමති වේවි. ඉතින් අමුද්‍රව්‍ය 3කින් හරිම ලේසියෙන් ගෙදරදීම ඔයාලට මේක හදාගන්න පුළුවන්. මේ ගැන ඔයාලට ගැටළු යෝජනා තියෙනවා නම් පහලින් කමෙන්ට් එකක් දාන්න. අපි ආයෙත් මේ වගේම රසබර වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් ඔයාලට සුබ දවසක්. ස්තුතියි.